සයිසස් තුනකින් කස්ටමයිස් කරලා මගෙන් ගත්ත බෑග්ස් තුනක් තමයි මේ. ලස්සන ගෑනු ළමයෙක් එයාගේ අම්මගේ බර්ත්ඩේ එකට දෙන්න තමයි මේ බෑග්ස් තුන මට කියලා කස්ටමයිස් කරගත්තේ. ඉතින් මෙන්න මේ හරිම ලස්සන ඩිසයින්ස් තුන එයා තමයි මට සිලෙක්ට් කරලා එව්වේ. ඒ වගේම සයිසසුත් එයාට ඕන විදිහට තමයි මම කරලා දුන්නේ. බෑග් දෙකකට වඩා ගන්නවා නම් ඔයාටත් පුළුවන් ඔයා කැමති විදිහට බෑග් එක කස්ටමයිස් කරගන්න. ඉතින් මම එකින් එක ඔයාට ඩිසයින්ස් මොනවද සයිසස් මොනවද කියලා පෙන්නන්නම්. මේක තමයි ලොකුම බෑග් එක. මේක වයිට් කලර් එකෙන් කරේ. මේ ප්‍රින්ට් ඩිසයින් එක මං කලින් කිව්වා වගේ එයා තමයි සිලෙක්ට් කරේ. ඉතින් මේකට ෂිපර් එකක්, ලයිනින් එකක් එක්ක තමයි එන්නේ. මේකේ සයිස් එක ෆයිල් කවර් එකකට වඩා ගොඩක් ලොකුයි. ඒ වගේමයි මේකට බොටම් එකක් එක්ක එන්නේ. ඒ නිසා බඩු ගොඩක් දාගෙන යන්න පුළුවන් ලොකු බෑග් එකක්. අනිත් ඩිසයින්ස් දෙක අපි කස්ටමයිස් කරේ බ්ලැක් කලර් එකකින්, බ්ලැක් කැන්වාස් එකකින්. ඒකෙනුත් මෙන්න මේ පෙනෙන බෑග් එක අපේ නෝමල් ටෝට් බෑග් සයිස් එකෙන් තමයි කරේ. මේකේ ප්‍රින්ට් එකත් එයා තමයි සිලෙක්ට් කරේ. ඔයාලා දන්නවා අපේ නෝමල් ටෝට් බෑග් එක CR book size එකට වඩා ලොකුයි. ඉතින් මේකට අපි ෂිපර් ලයිනින් මුකුත් ඇඩ් කරේ නැහැ. එයාගේ රික්වෙස්ට් එක අනුව වෙල්ක්‍රෝ විතරයි ඇඩ් කරේ. ඉතින් ඔයාටත් නෝමල් ටෝට් බෑග් එක ගන්නවා නම් වෙල්ක්‍රෝ එක ඇඩ් කරලා ගන්න පුළුවන්. ඉතින් මේක මෙන්න මේ විදිහට ඔයාට පේනවා ඇති සයිස් එක කොහොමද කියලා. ඊළඟ බෑග් එක නම් පුංචි බෑග් එකක්. ඒක අපි කස්ටමයිස් කරේ එක්සර්සයිස් බුක් එකක සයිස් එකට. පොඩි කුඩයක් පර්ස් එකක් වගේ දාගෙන යන්න පුළුවන් විදිහට තමයි එයා බෑග් එක කරලා දෙන්න කිව්වේ. ඉතින් මේ බෑග් එකත් තියෙන්නේ බොටම් එකක් එක්ක නිසා පොඩි දේවල් කීපයක් දාගෙන යන්න පුළුවන්. මේකටත් ෂිපර් ලයිනින් ඇඩ් කරලා තමයි කරලා තියෙන්නේ. ඔයාටත් කස්ටමයිස් ඕඩර්ස් ගැන තවත් වැඩිදුර විස්තර දැනගන්න වගේම ඔයාගේ ඕඩර්ස් ප්ලේස් කරන්නත් ස්ක්‍රීන් එකේ පෙන්වන මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න.